සුබ දවසක් යාළුවෝ සියලු දෙනාට. ඉතින් අදත් ඔයාලා ටෙක්7 ඉතින් කියන තවත් අලුත් වීඩියෝ එකක් තමයි මේ එකතු වෙලා ඉන්නේ. ඉතින් අද අපි වීඩියෝ එකෙන් කරන්නේ ඔයාලා කවුරුත් දන්න ATVSL music channel එකේ hash මල්ලිගේ Ryzen build එක. ඉතින් එයාගේ බජට් එකත් එක්ක යන්න පුළුවන් හොඳම parts ටික දාලා තමයි අපි මේ build එක අද කරන්න බලාපොරොත්තු වෙන්නේ. එයා ඉස්සරහදී මේකේ upgrade එකකට යන්න බලාපොරොත්තු වෙනවා කියලා තමයි අපිට කිව්වේ. ඉතින් එයා කරන්නේ audio සහ video editing. ඉතින් අන්නේ editing වලට යන්න පුළුවන්. එයාගේ බජට් එකත් එක්ක ගැලපෙන හොඳම build එක තමයි අද අපි මේ කියන්නේ. ඉතින් අපි build එකට ගිහිල්ලා බලමු මේක වෙන්නේ කොහොමද කියලා. මේ build එකේදී අපි processor එක විදිහට පාවිච්චි කරන්නේ Ryzen 3 3200G කියන processor එක. ඉතින් මේකේ cores 4ක් වගේම threads 4ක් තියෙනවා. ඉතින් මේකේ base clock එක විදිහට අපිට 3.6 GHz බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ boost clock එක විදිහට 4.0 GHz බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේ processor එකේ cache memory ගැන කතා කරොත් මේකේ L2 cache එක megabyte 2ක් වගේම L3 cache එක megabyte 4ක් බලා ගන්න පුළුවන්. මේකේ TDP යගේ watt 65ක් විදිහට තමයි සඳහන් වෙන්නේ. ඒ වගේම මේ processor එක unlock processor එකක්. ඒ කියන්නේ අපිට අවශ්‍ය නම් මේ processor එක overclock කරන්න හැකියාව තියෙනවා. හැබැයි ඔයා මේකෙදි overclock කරන්න බලාපොරොත්තු වෙනවා නම් overclock support කරන motherboard එකකටත් ඔයාට යන්න වෙනවා. ඉතින් මේ build එකේදී අපි ගොඩක් tight budget එකක ඉන්න නිසා අපි අන්නර කිව්වා overclock support කරන motherboard එකකට ගියේ නැහැ. ඉතින් ඒ නිසා අපි මේ budget එකත් එක්ක සලකලා අපි ගියේ A320M කියන chipset එක තියෙන Gigabyte motherboard එකකට. ඒ වගේම ඔයාලට කියන්න ඕන අපි මේ build එකේදී ගත්ත Ryzen 3 3200G කියන processor එක APU එකක්. ඉතින් මෙතනදී APU එකක් කියන්නේ onboard graphics එක්ක එන processor එකට තමයි මේ APU එකක් කියන්නේ. ඉතින් මේ APU එකේදී අපිට Vega 8 graphics එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ Vega 8 එක ගැන කතා කරද්දී මේකේ core 8ක් වගේම clock speed එක විදිහට MHz 1250ක් අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේ hash mall එකේ build එකේදී graphic card එක විදිහට recommend කරේ GTX 1050 Ti 4GB card එකක්. ඉතින් අපි මේ build එකට parts ගන්න වෙලාවෙදී මේ GTX 1050 Ti card එක stock තිබුණේ නැහැ. අන්න ඒ හේතුව නිසා තමයි අපි මේ APU එකේ තියෙන Vega 8 graphics එක එයාගේ මේ normal rate එක කරන්න කියලා කිව්වේ. ඉතින් අපි ඉදිරියට වීඩියෝ එකක් ගේන බලාපොරොත්තු වෙනවා මේ card එක stock ආවට පස්සේ දැනට තියෙන Vega 8 graphics එකයි අන්නේ GTX 1050 Ti card එකත් එක්ක compare කරලා performance අතින් කොහොමද මේ දෙකේ level එක තියෙන්නේ කියලා. මෙතනදී අපිට තව option එකක් තිබුණා 1650 card එකටත් යන්න තිබුණා. නමුත් tight budget එකක අපි ඉන්න නිසා අර 1050 Ti card එකෙන් අපිට නතර වෙන්න උනා. මොකද අර 1650 card එකට ගියොත් price එක up වෙනවා. එතකොට budget එකෙන් පිට තමයි bill එක කරන්න වෙන්නේ. අන්න ඒ හේතුව නිසා තමයි අපි මේ 1050 Ti 4GB card එකට මේ hash mall එකේ bill එකේදී recommend කරේ. මේ build එකේදී අපි motherboard එක විදිහට පාවිච්චි කරන්නේ Gigabyte A320M කියන motherboard එක. ඉතින් ඒ වගේම RAM එක විදිහට Corsair Vengeance LPX model එකේ 8GB MHz 2661 bus speed එකක් තියෙන single RAM එකක් තමයි පාවිච්චි කරේ. මෙතෙන්දී අපිට dual channel configuration එකට ගිහිල්ලා 4GB stick දෙකකට යන්න තිබුණා. නමුත් මේ hash mall එකේ අදහසක් තියෙනවා PC එක ඉස්සරහදී upgrade කරන්න. අන්න එතෙන්දී එයාට තව 8GB එකට යන්න පුළුවන් වෙන විදිහට RAM slot එක space එක තියලා තමයි අපි මේ තනි stick එකකට ගියේ. Storage devices විදිහට අපි මේ build එකේදී 120GB ADATA SSD එකක් තමයි පාවිච්චි කරන්නේ. ඒක boot drive එක විදිහට තමයි මේ build එකේදී අපි පාවිච්චි කරේ. ඊට අමතරව 500GB 7200 RPM වගේ තියෙන mechanical hard drive එකකුත් මේ build එකේදී අපි යොදාගත්තා. ඉතින් මේ hash mall එකේ build එකේදී ඉස්සරහදී අපි graphic card එකේ upgrade එකකට යන නිසා watt 600 වගේ අගයක් තියෙන power supply එකක් තමයි අපි පාවිච්චි කරන්නේ. ඉතින් මේ hash mall එකේ Ryzen build එකේදී අපි casing එක විදිහට පාවිච්චි කරේ Fantech Pulse G71 කියන model එකේ casing එක. ඉතින් මේකට fan 8ක් සම්බන්ධ කරන්න පුළුවන්. නමුත් අපි මේකේ tight budget එකේ ඉන්න නිසා RGB fan වලට නොගිහින් LED fans 3ක් විතරයි සම්බන්ධ කරන්නේ. ඉතින් මේකේ fans 8ම ගෙවුවොත් අපිට හොඳ air flow එකක් අරගෙන මේකේ cooling system එක හොඳට පාවිච්චි කරන්න පුළුවන්.
ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ හැෂ් මල් එකේ Ryzen build එක අපි කරලා ඉවරනේ. ඉතින් මේ build එක කරලා ඉවරලා අපි යාට OS එකත් install කරලා දුන්නා. ඉතින් මේ වගේ බජට් එක හොඳ පාර්ට්ස් ටිකක් දාලා build එකක් කරලා crack OS එකක් දානට වඩා අපි හිතුවා genuine Windows key එකක් දානවා නම් හොඳයි කියලා. ඉතින් ඒ නිසා අපි Windows 10 Pro OEM digital license key එකක් පාවිච්චි කරලා හැෂ් මල්ලෙට OS එක genuine activate කරලා දුන්නා. ඉතින් ඔයාලටත් ඒ විදිහේ genuine Windows key එකක් ඕන නම් මිලදී ගන්න පුළුවන්. මම පහළ description එකේ link එක දානවා. Digisoft online store එකේ Facebook page එකේ වගේම contact numbers වල. ඉතින් අපි මේ හැෂ් මල්ලෙට දුන්නේ digital key එක. මේ වගේ COA sticker එකක් වුණත් ඔයාලට ගන්න පුළුවන්. ඒකේ පොඩි price වල වෙනසක් තමයි තියෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි මේකේ build එක අවසන් කරේ. ඉතින් අපි මේ build එක අවසානයේ games කිහිපයක්ම run කරලා බලුවා. performance කොයි විදිහටද යන්නේ කියලා. ඉතින් එතනදී 720p resolution එකේ වගේම 1080p resolution එකේ අපි මේ games run කරලා බලුවා. ඉතින් අන්නේ games run කරද්දී කොයි විදිහටද FPS rate ගියේ කියලා ඔයාලට දැන් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලට විශේෂයෙන්ම බලා ගන්න පුළුවන් 720p resolution එක යටතේ මේ games ටික run කරද්දී FPS rate එක 60 වගේ ගොඩක් games වල අපිට බලා ගන්න පුළුවන් වුණා. ඉතින් ඒ වගේම ගොඩක් ස්තුතියි කියනවා ATV SL Music channel එකේ හැෂ් මල්ලිට අපේ channel එකට ගිහලා build එක කරගත්තට. ඉතින් එයාගේ channel එකේ link එකත් මම පල්ලෙහා දානවා. ඒ channel එකත් subscribe කරගෙන යන්න. ඉතින් මේ වගේ තාක්ෂණික වීඩියෝ එක දිගටම එකතු වෙලා ඉන්න අපේ Tech7 YouTube channel එක පහළ තියෙන රතු පාට subscribe button එක ඔබලා subscribe කරන්න. ඒ වගේම තවත් යාළුවෝ දැනගන්න වීඩියෝ එක share කරන්න. අපේ Facebook page එකේ link එකත් පහළ දාලා දෙනවා. ඒකත් like එකක් දාගෙන යන්න. ඉතින් තවත් මේ වගේ build එකකින් හමු වෙමු. හැමෝටම සුබ දවසක්.